මේ මචං අපි මෙහෙම ඉඳලා හරියන්නේ නෑ. කොහොම හරි ගොඩ යන්න පුළුවන් ගේමක් ගහන්න ඕනි. උඹ දන්නවනේ බං මම නම් ඕනිම වෙලාවක ඕනිම දෙයකට ලැහැස්ති. හරි එහෙනම් ඔන්න අනිවාර්යෙන්ම එහෙනම් වැඩේ පටන් ගමු. හොඳේ? මචං මේ වගේ වැඩක් පටන් ගද්දි මාසෙ අන්තිමින් පටන් අරන් හරියන්නේ නෑ. අලුත් මාසෙකින් පටන් ගන්න ඕනි. හරි එහෙනම් ඔන්න අනිවාර්යෙන් එහෙනම් ලබන මාසෙ ඉඳන් වැඩේ පටන් ගමු. හොඳේ? ඔන්න මචං කතා කරගත්ත විදිහට ගොඩ යන්න පුළුවන් විදිහ සුපිරි වැඩක් හොයාගත්තා. අදව අනිවාර්යෙන් කරමු. හරි මචං කරමු. ඒත් පොඩි අවුලක් තියෙනවනේ. හා ඒ පාර මොකද? ඇයි යකෝ අද දවස මතක නැද්ද? අද පෝයනේ. ආ එහෙනම් උඹ ඔය කියන්නේ හෙට කරමු කියලානේ. හරි කමක් නෑ හෙට කරමුකෝ. හැබැයි අනිවාර්යෙන් කරමු. බලහන් උඹට කොයි කාලේ ඉඳන්ද මං මේක කියන්නේ? හැමදාම උඹ කල් දානවනේ. අදවත් කරමුකෝ බං මේක. හැබැයි මේකයි බං පොඩි ප්‍රශ්නයක් නම් තියෙනවා. මේක අවුරුද්දේ අගනේ. අලුත් වැඩක් කරද්දි අලුත් අවුරුද්දකින් එපා පටන් ගන්න. ඒකින්ද ඔන්න ඔය ජනවාරිම කරමු. අනේ උඹ මම යනවා යන්න. උඹ එක්ක මොන ගේම්ද යකෝ?